මම අද දූල පුතාලා ආදරයෙන් පිළිගන්නවා. මේ දවස්වල රටේ පවතින තත්ත්වය දන්නව නේද? ඒ නිසා මම හිතුවා තැඹුම් හොද්දක් හදන විදිය පෙන්වන්න. මිරිස් හොද්දයි කියලා කියනවා, කායම් හොද්දයි කියලා කියනවා, තැඹුම් හොද්දයි කියලා කියනවා. ඒ මොන දේ කිව්වත් ඒක තැඹුම් හොද්ද තමයි. සතියකට දෙතුන් පාරක් මේ විදියට හොද්දක් හදාගෙන බොනවා නම් ඇඟට ගොඩාක් හොඳයි. මේ තැඹුම් හොද්ද ඇඟට ගොඩාක් ප්‍රතිසත්‍ය කරන වැඩි කරන දෙයක්. ලෙඩක් කරේ මේ හැදිලා ඉන්න වෙලාවට අපට කෑම කන්න හිතෙන්නේ නැහනේ. මේ වගේ මේ විදිය හොද්දක් හදලා බිව්වහම කෑමක් කන්න හිතෙනවා. ආහාර දිරවීමේ ක්‍රියාවලියත් හොඳයි. වගේ හොද්දක් හදාගෙන බිව්වහම කොලෙස්ටරෝල් අඩු කරනවා, දියවැඩියාව ගතිය අඩු කරනවා, සීනි මට්ටම. රටේ තියෙන දැන් පවතින තත්ත්වයක් එක්ක මේ වගේ හොද්දක් හදලා බිව්වහම ඇඟට ගොඩාක් ගුණයි, හොඳයි ඒක. අපි එහෙනම් බලමු මේ හදාගන්න විදිය. ඒකට අවශ්‍ය මොනවද කියලා බලමු. ගොරක ඉටි දෙකක් තුනක්, ගම්මිරිස් තේ හැන්දක්, කොත්තමල්ලි තේ හැඳි දෙකක්, උළුහා සුවල්පයක්, රතු ලුණු ගෙඩි 10ක් විතර, සුදු ලුණු ගෙඩි 4-5ක්, සුදුරු සුවල්පයක්, අවමිරිස් කරල් දෙකක්, වේලිච්ච මිරිස් කරල් දෙකක් තුනක්, ඉඟුරු කැබැල්ලක්, කුරුඳු කැබැල්ලක්, කරපුංචා ඉටි දෙකක් තුනක්, මාදුරු සුවල්පයක්, රස පදමට ලුණු. අපි එහෙනම් සාදා ගන්න ආකාරය බලමු. කොත්තමල්ලි තේ හැඳි දෙකක්, මාදුරු, සුදුරු, ගම්මිරිස්, ගාලට වතුර ටික ටික තම අඹර ගන්න. අඹර ගැනීම සඳහා ගොරකයි මිරිස් එකතු කරා. අවමිරිස් ඉඟුරු එකතු කරා. කරපංචත් එකතු කරා. කුරුඳු පොතු එකතු කරා. සුදු ලුණු රතු ලුණු දෙකත් එකතු කරා. අපි දැන් අඹරාගත්ත මිශ්‍රණය මේ හට්ටියට දානවා. උළුහාර ටිකක් දානවා. රස පදමට ලුණු. යෙදීම සඳහා වතුර. හොඳින් පොඩි කරලා යොදා ගන්න ඕනේ මේ අවසලේ තැඹුම් හොද්ද. වතුර අඩු කෝප 6ක් දැම්මා මේ මිශ්‍රණයට. රසපදමට තව ලුණු පොඩ්ඩක් එකතු කරනවා. දැන් ලිපේ තියමු. දැන් මේ තැඹුම් හොද්ද අපි ලිපේ තියාගත්තා. ඒක තැඹෙන්න ටික වෙලාවක් ලිපේ තියෙන්න ඕනේ. හොද්ද තැඹෙනකොට නහයට සුවඳ දැනෙනවා. හොඳට තැඹුණාන් පස්සේ හොඳ සුවඳක් එනවා. ඊට පස්සේ තමයි ඉතින් බා ගන්න පුළුවන් වෙන්නේ. රස බලලා බාගත්තාම හරි. දැන් මේ හොද්ද මම ලිපේ තියාලා විනාඩි 15ක් විතර වෙනවා. මේ හොද්ද හැඳි ගාලා බලලා රස බලලා ලුණු එහෙම මදි නම් ලුණු ටිකක් දාගන්න. මෙන්න මෙහෙම. මේ හොද්දට නම් ලුණු ඇති. ඒ නිසා අපි දැන් මේ හොද්ද බා ගන්නවා. දූල පුතාලා දකින්න ඇති මම දැන් මේ තැඹුම් හොද්ද හදා ගන්නවා. මේ හැදූ තැඹුම් හොද්ද තමයි.
මේ විදිහට තැඹුම් හොද්දක් ඕගොල්ලොත් හදාලා බලලා රස විඳින්න. එහෙනම් මේ වගේ තවත් රසබර වීඩියෝ එකකින් පසුව හමු වෙමු. දෝල පුතාට බුද්ධ සරණයි දෙවි පිහිට. හරියට දැන් මේ තැඹුම් හොද්ද කසා එකක් හැදුවා වගේ.